ආයුබෝවන්. සංචාරක පුරවරය හරිද ගාල්ල කොටුවේ. අද ගාල්ල කොටුවේ තියෙන තත්ත්වය බලන්න. මේ ගාල්ල කොටුවේ ලස්සන. හරිද? Back, very bad. A back, This one not good. Not good. Not good. Yeah. Needs cleaning our trash. Yeah. Thank you. අද ඉරිදා බලන්න කොච්චර ජනතාවක් ඇවිල්ලා තියෙනවද මේ නගරේ බලන්න මේ ලස්සන සංචාරක පුරවරය. කොච්චර බලන්න මේකේ හැටි මේ අපේ ගාල්ල කොටුවේ හැටි. මේ ගාල්ල නගරාධිපතිතුමාගේ අවධානය ඔබතුමා බලන්න ඔබතුමා නගරේ පොට ඇවිදලා බලන්න මොකද්ද වෙන්නේ කියලා. මෙන්න පෙන්නන්න. මේ බලන්න මේකේ හැටි. මේ ගාල්ල කොටුවේනේ. ගාල්ල කොටුවේ මිනිසුන්ටත් මේව පේන්නේ නැද්ද? කොටුවේ ඉන්න ගොඩාක් මිනිස්සු ඉන්නවනේ. මේව බලන්නේ නැද්ද? ඔබතුමාලාට මේක පේන්නේ නෑ? ඈ ඇවිල්ලා බලන්න මේකේ හැටි. පේනවනේ දැන් ගාල්ලට වෙලා තියෙන්නේ. වහාම මේක ඉවත් කරන්න ඕන, ඉවත් වෙන්න ඕන. ඔබතුමාෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා මේක ඔබතුමාට පුළුවන් නේ නගර සභාවේ කට්ටිය යොමු කරලා මේක වහාම අයින් කරන්න. ගාල්ල කොටුවේ මිනිසුන්ටත් මේක පේන්නේ නෑනේ. ගාල්ල කොටුවේ කොච්චර මිනිස්සු ඉන්නවද? ඒගොල්ලන්ට මේක පේන්නේ නැද්ද? ඈ ඒගොල්ලන්ට පුළුවන් පොඩි කම්ප්ලේන්ට් එකක් දාන්න මේ කුණු ටික අයින් කරන්නයි කියලා. මේ බලන්න මෙතන. බලන්න උඩින් සංචාරක යනවා සුද්දෝ. උඩ සුද්ද යනවා. පල්ලෙහා තනිකර කුණු. මේ බලන්න. තනිකර කුණු කන්දක් මේක. ලස්සන ගාල්ල නගරය කැත කරන්න එපා. ගාල්ල ජනතාවෙන් ඉල්ලන්නේ කැත කරන්න එපා. ලස්සනට නගරේ තියාගන්න. තනිකර මේක කුණු ගොඩක් වෙලා. ගාල්ල කොටුව නෙමෙයි දැන් ගාල්ල කොටුව කුණු ගොඩක් වෙලා. බොහොම ස්තුතියි.